නාඩිය ජෝතිෂයට අනුව 2024 වර්ෂයේ සිංහල අලුත් අවුරුදු ලග්න පලාපල සූර්ය සංක්‍රාන්තිය සිදුවන වෙලාවට වෘශ්චික ලග්නය උදාව පවතිනවා. ලග්නයෙන් හතර වැන්නේ ශනි කුජද, පස් වැන්නේ සිකුරු රාහු බුධ නෙප්චූන්ද, හය වැන්නේ රවි ගුරු යුරේනස්ද, අට වැන්නේ සඳුද, 11 වැන්නේ කේතුද සිටිනවා. ඉතින් මේ ග්‍රහ පිහිටීම් ලග්නවලට කෙසේ බලපානවාද යන්න අපි දැන් විමසා බලමු. සිංහ ලග්නය. සිංහ ලග්නයෙන් පසු ඔබගේ ග්‍රහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ජුනි මාසයේ දක්වා ඔබ සැමියන් අතර සුළු මතභේද ඇතිවන බවක් පෙන්වුම් කරනවා. එන්පසු සමගින් ජීවත් විය හැකි. ජුනි මාසයෙන් පසු විවාහ අපේක්ෂාවෙන් සිටින අයගේ බලාපොරොත්තු ඉෂ්ට වෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපන කටයුතුවල සාර්ථකත්වය ඇතිවන බවක් පෙන්වුම් කරනවා. උසස් අධ්‍යාපන වරම් ලැබෙනවා. විදේශ අධ්‍යාපන බලාපොරොත්තු අයට සුළු බාධා පෙන්වුම් කළත් ඒවා මැඩගෙන තම අරමුණු කරා යාමට හැකියාව ලැබෙනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියා ව්‍යාපාරවලට ඉතා ශුභ බවක් පෙන්වුම් කරනවා. උසස් වීම ආදායම් වැඩි වීම පෙන්වනවා. තමන් කරන කියන වැඩ කටයුතු සාර්ථක වෙනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උදරය කොන්ද ප්‍රදේශයේ වේදන ඇතිවන බවක් පෙන්වුම් කරනවා. හිසේ කැක්කුම් වලට ඉඩ තිබෙනවා. ඒවාට පිළිවෙත් ලෙස සෙනසුරාදා දිනවල වැඩකේ මල්, නිල් මල් ඖෂධ ගිලන් පස සමග බෝධි පූජා තියන්න. තමන්ගේ ආගමනුකූල ආශිර්වාද ලබා ගන්න.